By faith. ඇදහිල්ලෙන්. අනන්ත පියාණනි, මේ දවසේ නොහොත් මේ රාත්‍රියේ කරනු ලබන එකම මරණීය පාපයත් වළක්වනු සඳහා ජේසුහාමි දරුවන්ගේ ඉතා අනර්ඝ වූ සිරිලේ උන්වහන්සේගේ නිර්මල මාතාවන්ගේ හස්තයෙන් මම ඔබට ඔප්පු කරමි. අහෝ ස්වාමින් වහන්ස, දැන් වනාහි ලෝකයේ සකල ස්ථානයන්හිම සිද්ධ කරනු ලබන පූජා ඔබගේ මහිමතාවද සකල මනුෂ්‍ය වර්ගයාගේ ගැලවීමද සඳහා සමස්තයන්ගේ නාමයෙන් මම ඔබට ඔප්පු කරමි. අනන්ත පියාණනි, ජේසුස් ක්‍රිස්තු ස්වාමි දරුවන්ගේ සිරිලේද දුක් ගාවිනා හා මරණයද අතිශුද්ධ වූ මරිය වහන්සේගේ සහ ශුද්ධ වූ ජුසේතුමාගේ වික්ෂෝපද අපගේ පව් ගෙවීම උදෙසාද ශුද්ධිකාගිනි ස්ථානයේ ආත්ම උදෙසාද අප මාතාව වන ශුද්ධ වූ සභාවේ ඕනෑකම් උදෙසාද පව්කාරයින්ගේ සිත් හැරීම උදෙසාද අපි ඔබ වහන්සේට ඔප්පු කරමු. ආමේන්.